මේ වෙනකොට ශ්‍රී ලංකාවේ මිලදී ගන්න පුළුවන් ලොකුම ඩිස්ප්ලේ එකක් තියෙන, වැඩිම රිෆ්‍රෙෂ් රේට් එකක් තියෙන සහ 8GB RAM එකක් වගේම 256GB ස්ටෝරේජ් එකක් සහ MediaTek Helio G81 Ultra SoC එකත් එක්ක latest Android 14 වලින් power වෙච්ච device එකක් තමයි මෙන්න මේ Redmi 14C කියන්නේ. මෙන්න මේ device එක ආසන්න වශයෙන් රුපියල් 37000න් පටන් ගත්තම රුපියල් 46000 සීමාව වෙනකම් මිලදී ගන්න පුළුවන් versions 3ක්. ඒකෙන් ප්‍රධාන වශයෙන් 4GB 128, 6GB 128 සහ මෙන්න මේ 8GB 256 කියන models 3. කොහොම නමුත් මේ වෙනකොට ලංකාවේ TRCS lab rule එක තියෙන Gen X අවුරුද්දක වගකීමක් තියෙන වැඩිම ස්පෙක් සහිත බජට් ෆෝන් එක මෙන්න මේ Redmi 14C එක කිව්වොත් මම නිවැරදි කියලා හිතනවා. මේක ඇත්තද නැද්ද කියලා බලා ගන්න. අපි මෙන්න මේ device එක unbox කරලා බලමු. මගේ user experience එක මොන වගේද කියලා. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. මෙන්න මේ device එක ගැන කතා කරන්න කලින් අපි මුලින්ම මේක unbox කරගෙන බලමු. මෙන්න මේ device එක මිලදී ගන්නකොට box එක ඇතුලේ තියෙන්නේ මොනවද කියලා. කොහොම නමුත් මේ වගේ ටිකක් ලොකු box එකක් බලා ගන්න පුළුවන්. හේතුව ෆෝන් එක ටිකක් ලොකුයි. ඒ වගේම මේකට ඇවිල්ලා තියෙන main spec එක මෙන්න මේ වගේ sticker එකක තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ටිකොල් එක ගලවලා open කරගත්ත ගමන් අපිට මුලින්ම device එක බලා ගන්න පුළුවන්. සහ තවත් extra box එකක් තියෙනවා. ඒක ඇතුලේ SIM remote tool එක, paperwork සහ මෙන්න මේ silicon back cover එක බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි USB A to USB type C cable එකක් සහ 33W fast charging dock එකක් box එක ඇතුලේ එනවා. හැබැයි මේ device එකට support කරන්නේ 18W speed එකක් විතරයි. මම දන්නේ නැහැ ඇයි box එක ඇතුලේ 33W එකක් ආවේ කියලා. නමුත් ඒක අපිට හොඳයි. මොකද අපි ළඟ තියෙන ගොඩක් devices fast charge කරගන්න පුළුවන් මේ dock එක හරහා. ඉතින් ඒක ගැන අපි ඉස්සරහට කතා කරමු. මේ තියෙන්නේ Redmi 14C කියන බජට් සෙග්මන්ට් එකට ආපු අලුත්ම වැඩකාරය කියලා කියන්න පුළුවන්. ටිකක් වෙනස්ම පෙනුමකින් ඇවිල්ලා තියෙන හේතුව තමයි අපි දන්නවා සාමාන්‍යයෙන් මේ බජට් එකේ සහ ගොඩක් බ්‍රෑන්ඩ්ස් වල බජට් සෙග්මන්ට් එකට එන ෆෝන් ගොඩක් වෙලාවට එකම ඩිසයින් එකකින් එන්නේ. නමුත් අපිට ගොඩක් ලොකු කැමරා කටවුට් එකක් එක්ක මේ වගේ හොඳ ඩිසයින් එකක් බලා ගන්න පුළුවන් මෙන්න මේ 14C එකේ. කොහොම නමුත් මෙයාලගේ කලර්ස් 4ක් රිලීස් වුණා. මම දන්නේ නැහැ ලංකාවේ කලර්ස් කීයක් අවైలබල්ද කියලා. මම දන්න විදියට පර්පල් එක සහ මෙයාලගේ බ්ලැක් කලර් එක මිලදී ගන්න පුළුවන්. ඉතින් මේකේ ග්‍රීන් කලර් එකට ආවොත් ඒකේ මැට් ටෙක්ස්චර් එකක් තියෙන්නේ. කොහොම නමුත් අද මගේ ළඟ තියෙන මෙන්න මේ dreamy purple කියන කලර් එක. ඉතින් අපි මේ කලර් එකත් එක්ක ඉස්සරහට යන්කෝ. device එක අතර ගත්ත ගමන් note වෙච්ච ප්‍රධානම දේ තමයි device එක සෑහෙන ලොකුයි. ඒකින්ද ඔයාට ටිකක් ලොකු entertainment experience එකක් සහ gaming experience එකක් ගන්න පුළුවන්. කොහොම නමුත් මේක ඔයාට තනි අතින් නම් පාවිච්චි කරන්න වෙන්නේ නැහැ. හේතුව සෑහෙන ලොකු display size එකක් මේකට ඇවිල්ලා තියෙනවා. කොහොම නමුත් flat frame එකක් ගිහිල්ලා තියෙන හින්දා සෑහෙන හොඳ comfortable feel එකක් අතට එනවා සහ විශේෂයෙන්ම මේකේ back එකට මෙයාලා glass material එකක් පාවිච්චි කරලා තියෙනවා. මම හිතුවා මේක plastic එකක් කියලා. නැහැ. ගොඩක් තැන්වල තියෙන මේක glass material එකක් පාවිච්චි කරලා තියෙන කියලා. ඒ කියන්නේ මේකේ front and back දෙකම glass වලින් සහ frame එක plastic වලින් බලා ගන්න පුළුවන්. කොහොම නමුත් මෙන්න මේ device එකට වැඩිම ලස්සනක් ගෙන දෙන්නේ මේ back panel එකේ න camera cutout එකේ camera sensors දෙකක් සහ flash light එක එක්ක මෙන්න මේ 50MP AI කැමරා කියලා සඳහන් වෙනවා බලා ගන්න පුළුවන්. සහ මේකේ button and ports වලට આવොත් මේකේ 3.5mm audio port එකක් අපිට බලා ගන්න පුළුවන්. නමුත් මේ පාර මෙයාලා මේකෙන් IR blast එක අයින් කරලා තියෙනවා. නමුත් පල්ලෙහාට આવොතින් අපිට මේන් මයික්‍රොෆෝන් එක Type C port එක සහ මේන් ස්පීකර් එක බලා ගන්න පුළුවන් වගේම වොලියුම් රොකර් එකත් එක්ක පවර් බටන් එකේ අපිට fingerprint sensor එක බලා ගන්න පුළුවන්. මේකත් සෑහෙන ස්පීඩ් සහ ඇකියුරේට් මට්ටමින් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේකේ 3 card slot එකක් එනවා. අර SIM දෙකක් සහ එකපාර SD card එකක් දාලා පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි මම හිතනවා ආට SD card එකක් අවශ්‍ය වෙන්නේ නැති. මොකද සෑහෙන හොඳ storage එකක් අපිට මේකේ බලා ගන්න පුළුවන් හින්දා. කොහොම නමුත් මෙන්න මේකට glass material එකක් පාවිච්චි කරලා තියෙන හින්දාම glossy finish එකක් එන්නේ. ඒකෙන්ද fingerprint ඇලෙන්න පුළුවන් සහ ටිකක් ලං වෙලා බලද්දි මේකට ග්ලිටර් ඉෆෙක්ට් එකක් ගිහිල්ලා තියෙනවා බලා ගන්න පුළුවන් වුණා. ඉතින් ලයිට් එක වැටෙනකොට ටිකක් ලස්සන කලර් චේන්ජ් එකක් මෙන්න මේ device එකේ බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේකේ thickness එක ගත්තත් ආසන්න වශයෙන් මිලිමීටර් 8.2ක් තියෙන්නේ. ඉතින් ඒකෙන් තමයි මම ඔයාලට කිව්වේ මේක සෑහෙන හොඳ comfortable feel එකක් තියෙනවා කියලා මේක අරන් පාවිච්චි කරද්දි. ඉතින් ඩිසයින් එක පැත්තෙන් මෙන්න මේක රිලීස් වෙච්ච price point එකත් එක්ක මට කිසිම කම්ප්ලේන් එකක් නැහැ. ඒ වගේම තමයි මම ඔයාලට කිව්වා මෙන්න මේ price range එකේ තියෙන ලොකුම display size එකත් අපිට බලා ගන්න හම්බෙන්නේ මෙන්න මේ 14C එකේ කියලා. ඉතින් හරියම spec එකට ආවොත් මේක අපිට බලා ගන්න පුළුවන් අංගාව 6.88ක HD+ IPS LCD panel එකක්. IPS panel එකක් තියෙනද සෑහෙන හොඳ color accuracy එකක් බලා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් අපි දන්නවා ගොඩක් බජට් සෙග්මන්ට් එකේ අපිට IPS නෙමෙයි බලා ගන්න හම්බෙන්නේ TFT වගේ පැනල්. නමුත් IPS පැනල් එකක් දීලා තියෙන හින්දා මේක බජට් රේන්ජ් එකේ රිලීස් වුණත් ඔයාලට සෑහෙන හොඳ
විවින් එක්ස්පීරියන්ස් එකක් සහ හොඳ ඩිස්ප්ලේ එක්ස්පීරියන්ස් එකක් මේක හරහා ගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි මේකේ 600 වගේ පීක් බ්‍රයිට්නස් වගේක් තියෙන හින්දා ඉන්ඩෝර් වගේම අවුට්ඩෝර් පාවිච්චි කරන්න පුළුවන් වගේම මේ ප්‍රයිස් සෙග්මන්ට් එකේ තියෙන වැඩිම රිෆ්‍රෙෂ් රේට් එක සහිත ඩිවයිස් එකක් මෙන්න මේක කියලා කියන්නම ඕනේ. හේතුව තමයි ගොඩක් ෆෝන්ස් වල එන්නේ HD+ ආවත් Full HD+ ආවත් 90 Hz වගේ රිෆ්‍රෙෂ් රේට් එකක්. නමුත් මේක අපිට බලා ගන්න හම්බෙනවා 120 Hz වගේ ටිකක් high රිෆ්‍රෙෂ් රේට් එකක් මෙන්න මේ බජට් සෙග්මන්ට් එකට ආපු 14C එකේ. ඉතින් ඒකෙන් හින්දා ඔයාලට ගොඩක් හොඳ කලර්ස් බ්‍රයිට්නස් එක්කම සෑහෙන හොඳ ස්මූත් එක්ස්පීරියන්ස් එකක් මෙන්න මේ ඩිස්ප්ලේ කරා ඔයාට එක්ස්පීරියන්ස් කරගන්න පුළුවන් වේවි මෙන්න මේක මේ රිලීස් වෙච්ච ප්‍රයිස් පොයින්ට් එකත් එක්ක බලනකොට. ඒක හින්දාම ඔයාට ටිකක් වැඩිපුර කන්ටෙන්ට් බලනවා නම් එහෙම නැත්නම් ගේම්ස් ප්ලේ කරනවා නම් ටිකක් ලොකු ඩිස්ප්ලේ එකක් සහ හොඳ ස්මූත්නස් එකක් එක්ක මම හිතනවා මේක ඔයාට යන්න පුළුවන් සෑහෙන හොඳ ඔප්ෂන් එකක් කියලා. ස්පෙක් එක පැත්තට આવුත් මම කිව්වා මේක ඇත්තට මේ ප්‍රයිස් රේන්ජ් එකේ සෑහෙන හොඳ ස්පෙක් එකක් තියෙනවා කියලා. හේතුව තමයි මේක රුපියල් 37000න් පටන් ගත්තම 46000ට එද්දි ඔයාට 8GB සහ 256 වගේ ස්ටෝරේජ් එකත් එක්කම MediaTek Helio G81 Ultra කියන අලුත් SoC එක මේකට ඉන්ක්ලූඩ් කරලා තියෙනවා. නමුත් කෙනෙක්ට හිතන්න පුළුවන් ගිය අවුරුද්දේ ආපු 13C එකට සාපේක්ෂව මේක කට් කරලා තියෙනවා කියලා. මොකද අපිට ඒකේ Helio G85 බලා ගන්න පුළුවන්. නමුත් මේකේ තියෙන G81 Ultra. නමුත් හදිසි වෙන්න එපා. මේ SoC එක ඔයාගේ එදිනෙදා වැඩ කටයුතු කරගන්න සහ මේක ගේමින් ෆෝන් එකක් නෙමෙයිනේ. බජට් සෙග්මන්ට් එක රිලීස් වුණත් ඔයා එදිනෙදා ප්ලේ කරන ලයිට් ගේම්ස් කිහිපයක්ම ඇවරේජ් සහ බැලන්ස් සෙටින්ග්ස් වලින් ඔයාලට ලැග් එකක් නැතුව මේකේ සෙල්ලම් කරන්න පුළුවන්. ඉතින් එහෙන් බලද්දී මේකේ තියෙන අනිත් දේවල් එක සංසන්දනය කරා විශේෂයෙන්ම හොඳ ඩිසයින් එකක් සහ ලොකු ඩිස්ප්ලේ සයිස් එකක් එක්ක හයි රිෆ්‍රෙෂ් රේට් එකක් දීලා මේ ස්පෙක් එක මම හිතනවා ඇක්සෙප්ට් කරන්න පුළුවන් කියලා හේතුව 8GB RAM එකකුත් මේකට ඉන්ක්ලූඩ් කරලා තියෙන හින්දා. කොහොම නමුත් මේකේ ඔප්ෂන් එකක් තියෙනවා ඔයාලට RAM එක තවත් 8GB වෙනකම් වැඩි කරගන්න පුළුවන්. ඉතින් එහෙන් බලද්දී মালටි ටාස්කින් කරන අයටත් මේ වගේ 16GB RAM ඔප්ෂන් එකක් තියෙන හින්දා මම හිතන්නේ නැහැ ගොඩාක් අය මේකේ মালටි ටාස්කින් කරනවා. නමුත් එහෙම කෙනෙක්ටත් මේ බජට් එකේ තියෙන හොඳ ඔප්ෂන් එකක් කියලා කියන්න පුළුවන් මෙන්න මේ 14C එක. කොහොම නමුත් PUBG උනත් ඔයාලට HD graphics වල high frame rate එකෙන් මෙන්න මේ device එකේ සෙල්ලම් කරන්න පුළුවන්. ඒත් එක්කම තමයි මෙන්න මේ Redmi 14C එක powered වෙලා තියෙනවා latest Android 14 උඩ base වෙච්ච මෙයාලගේම high OS එක. ඉතින් ඒකෙන් හින්දා ඔයාලට සෑහෙන හොඳ user experience එකක් මේක හරහා ගන්න පුළුවන්. Android 14 තියෙන හින්දා මේක future proof device එකක් කියලාත් label කරන්න පුළුවන්. මේකේ battery එක පැත්තට આવොත් විශේෂයෙන්ම මතක් කරන්න ඕනේ box එකේ ආව 33W fast charging adapter එකක්. නමුත් මේක support කරන්නේ 18W විතරයි. හේතුව තමයි මේක අපිට බලා ගන්න පුළුවන් milliampere 5160ක battery එකක්. මෙයාලා කියන විදිහට දවස් 20ක standby time එකක් තියෙනවා මෙන්න මේ 14C එකට. කොහොම නමුත් සාමාන්‍යයෙන් average user කෙනෙක්ට මේ ඔයාලට දවසක පැය 15කට වඩා වැඩි ප්‍රමාණයක් screen on time එක තියන්න පුළුවන් සාමාන්‍ය වැඩ කරනකොට. නමුත් වීඩියෝ එකක් ප්ලේ කරද්දී මේක පැය 22ක් දක්වා වැඩි කරගන්න පුළුවන්. ඉතින් එහෙන් බලද්දී සෑහෙන හොඳ battery life එකක් අපිට මෙන්න මේ 14C එකෙන් බලාපොරොත්තු වෙන්න පුළුවන්. කොහොම නමුත් කැමරාව පැත්තට આવොත් මේක අපිට ටිකක් ලොකු කැමරා මොඩියුල් එකක් තියෙනවා. කොහොම නමුත් මේකට බලා ගන්න පුළුවන් main කැමරා එක මෙගාපික්සල් 50කින් ඒ වගේම 13 මෙගාපික්සල් selfie කැමරා එකක් බලා ගන්න පුළුවන්. අනිත් එක 2 මෙගාපික්සල් depth එකක්. මේක ටිකක් හොඳට ලයිට්ස් තියෙනවා නම් සෑහෙන හොඳ ඩීටේල් එක ඉමේජ් එකක් ෂූට් කරන්න පුළුවන්. සමහර වෙලාවට ලෝ ලයිට් වලත් හිටපු ගමන් හොඳට perform කරනවා. නමුත් අපි දන්නවා බජට් සෙග්මන්ට් එකේ ගොඩක් ෆෝන්ස් වල ලෝ ලයිට් performance ආයි. හැබැයි මම අර කලින් කිව්වා වගේම හොඳ ලයිට්ස් තියෙනවා නම් ඔයාලට social media ready සෑහෙන හොඳ color production එකක් හොඳ dynamic range එකක් සහ overall process එක හොඳ image එකක් මෙන්න මේකෙන් shoot කරන්න පුළුවන්. කොහොම නමුත් මම බලාපොරොත්තු වුණාට වැඩිය හොඳ camera performance එකක් මෙන්න මේ 14C එකේ මට පෞද්ගලිකව experience කරන්න පුළුවන් වුණා. හරි ඔය දේවල් ගැන තමයි සරලව මෙන්න මේ 14C එක ගැන කතා කරන්න තියෙන හේතුව මේක රිලීස් වෙච්ච price point එකත් එක්ක සෑහෙන හොඳ spec එකක් මේකේ බලා ගන්න පුළුවන් හින්දා තමයි මම highly recommend කරන්නේ රුපියල් 50000ට වඩා අඩුවෙන් ගන්න පුළුවන් හොඳ battery life එකක් තියෙන high refresh rate එකක් තියෙන සහ මේ වගේ ටිකක් ලොකු display size එකක් එක්ක මේ front and back දෙකම glass වලින් නිෂ්පාදනය කරලා තියෙන හින්දා ඔයාට යන්න පුළුවන් හොඳ budget segment එකේ තියෙන smartphone එකක් කියලා විශේෂයෙන්ම TRCSL approval එක සහිත සහ අවුරුද්දක වගකීමක් එක්ක මිලදී ගන්න පුළුවන්. ඉතින් ලංකාවේ ඕනම බලයලත් අලෙවි නියෝජිතයන්ගෙන් මේ 14C එක මිලදී ගන්න පුළුවන්. ඉතින් ගන්න කලින් බලන්න Gen X ටික එක තියෙනවද කියලා. මේක තිබ්බොත් විතරයි ඔයාලට ලංකාවේ අවුරුද්දක වගකීමක් සහ මෙන්න මේ TRCSL approval එක සහිත දුරකථනයක් කියලා ඔයාලට identify කරගන්න පුළුවන් වෙන්නේ. හරි. මොකද හිතන්නේ මේ වීඩියෝ එක ගැන? මතක ඇතුව ඔයාලගේ අදහස් පල්ලෙයක් comment section එකේ දාන්න. ඒ වගේම මේ වීඩියෝ එක බලනවා පළවෙනි පාරට නම් ඔයාලට පුළුවන් පල්ලෙහා තියෙන subscribe button එක press කරලා subscribe වෙන්න වගේම ඊට හැපැත්තේ තියෙන bell icon එක press කරොත් තමයි මේ වගේ දාන හැම වීඩියෝ එකක්ම හැමෝටම කලින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් මගේ නම නලින්ද SLPhoto වෙතින් අපි හම්බෙමු ඊළඟ වීඩියෝ එකේ.